ආයුබෝවන්. ඔබ අදත් මේ එකතු වෙලා ඉන්නේ EduLIFE Solutions YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් සමගයි. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ data mining and warehousing. කියන්නේ data mining සහ warehousing කියන side එක ගැන අපි අදාළ විදිහට ඒ side එකට බලපාන විදිහට අපි ඒ කරුණු ගැන සාකච්ඡා කරන්න තමයි අපි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එකක් විදිහට මම මේ වීඩියෝ එක කන්ටිනියු කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඒකට හේතුව තමයි data science හෝ researchers ලට අපි AI side එකේ අයට software engineers වලට ගොඩාක් වැදගත් වෙන concept එකක් තමයි data mining කියන්නේ. ඉතින් අන්න ඒ නිසා තමයි මම හිතුවේ මේ data mining සහ warehousing කියන වීඩියෝ සීරීස් එක මේ විදිහට ගෙනෙන්න. ඉතින් අපි ඒකෙදී මුලින්ම කතා කරනවා data mining සහ warehousing කරන්න අදාළ වෙන softwares ගැන. ඒ softwares දෙකක් මම අද ඔයාලට කියලා දෙනවා. ඒ softwares දෙක තමයි RapidMiner සහ Weka කියන softwares දෙක. ඉතින් අපි data mining කියන්නේ උදාහරණයක් විදිහට pre-processing, visualizations වගේ දේවල් කරන්න අපි data mining යොදා ගන්නවා. data mining වල concept එකේ තියෙනවා. ඉතින් අපි ඔන්න ඔය දේවල් ටික අපි කතා කරන්න මෙන්න මේ softwares භාවිතා කරනවා. ඉතින් ඔන්න ඔය softwares වල මම අද මේ වීඩියෝ එකේදී ගෙන එනවා කොහොමද data mining සඳහා යොදා ගන්න RapidMiner කියන software එක install කරගන්න සහ ඒ RapidMiner එකේ introduction එකක්. ඒ කියන්නේ ඒකේ හැඳින්වීමක් ගැන මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඊට පස්සේ අපි ඒකේ දිගටම කන්ටිනියු කරගෙන යනකොට අපි ඉදිරියේදී කතා කරනවා ඔය මේ වීඩියෝ සීරීස් එකේම ඊළඟ වීඩියෝ එකක් විදිහට RapidMiner කියන software එකට අමතරව Weka කියන software එක. ඉතින් මේ RapidMiner කියන software එක අපි install කරගන්න ඕන ඔයාලගේ machine එකට. අපි ඒකට Windows හෝ Mac හෝ Linux ඕනම OS එකකට ගන්න පුළුවන්. අපි search කරනවා මෙන්න මේ විදිහට RapidMiner download කියලා ගත්තන් පස්සේ මෙන්න මෙතන වැටෙනවා installations. මෙන්න මෙතන rapidminer.com. මෙතනට ගිහිල්ලා අපි මෙන්න මේ විදිහට ඔයාලට ඊළඟ page එකට navigate වුණාන් පස්සේ installing RapidMiner කියලා මෙන්න මේ විදිහට එනවා. මෙතන එනවා ඔයාලා RapidMiner Studio 7 Windows 32 bit එකට 64 bit එකට Mac වලට Linux වලට Java 7 Java 8 වලට තමයි Linux එකේ වැඩ කරන්නේ. Mac OS එකේ 10.8 plus වලින් උඩේවට තමයි support කරන්නේ RapidMiner. but එහෙම requirement එකක් නැහැ Windows 32 bit වලට 64 bit වලට. ඉතින් අපි මෙතනට ගිහිල්ලා 64 bit එක මෙතන install කරගන්න පුළුවන්. දැනට මම install කරගන්න යන්නේ නැහැ. මොකද මම දැනට machine එකට install කරගෙන ගිහපු නිසා සාමාන්‍ය theory එකටම සාමාන්‍ය software එකක් install කරගන්න විදිහටම යන්න පුළුවන්. හැබැයි මේකේ විශේෂත්වයක් තියෙනවා. මෙතන එයාලා requirements වගේක් දීලා තියෙනවා. මෙච්චර ඔයාලගේ drive එක කියන්නේ අපි partition එකේ C partition එකේ නම් ඔයාලට මෙන්න මෙච්චර ඒ කියන්නේ space එකක් තියෙන්න ඕනේ. ඒ වගේ conditions ටිකක් තියෙනවා. ඒ conditions ටික ගිහිල්ලා ඔයාලට මේක install කරගන්න පුළුවන්. එතෙන්දී ඔයාලට වැදගත් වෙනවා සමහර වෙලාවට ඔයාලා educational පැත්තෙන් student කෙනෙක් හෝ degree එකක් කරන කෙනෙක් හෝ වෙනවා නම් එයාලගේ index number එකෙන් ඒ institute එකේ විස්තර දාලා ඔයාලට education pack එකක් විදිහට මේක download කරගන්න පුළුවන් RapidMiner. ඉතින් ඔය RapidMiner download කරගද්දි මොනවා හරි ගැටලුවක් තිබුණොත් අපේ මේ වීඩියෝ එකේ පහළ comment section එකේ comment එකක් දාන්න. මම ඕන වෙලාවක ඔයාලට සඳහා උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි මේ ගැන කතා කරමු RapidMiner ගැන. RapidMiner කියන දේ RapidMiner කියන්නේ open source software එකක්. මේක free හැමෝටම use කරන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩාක් වෙලාවට අපි කරන්නේ මේ data analyze කරනවා. මේ data analyze කරන්න තමයි අපි මෙන්න මේ software එක භාවිතා කරන්නේ. ඉතින් මේක ගොඩාක් data science කරන අයට ගොඩාක් ප්‍රචලිත software එකක් විදිහට අපිට මේ RapidMiner කියන software එක හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේක අපිට launch කරලා තියෙන්නේ initial release එක 2001. හැබැයි මේකේ stable version එක දැනට 2021 අගෝස්තු 12 9.10.0 version එක දීලා තියෙනවා. ඉතින් මේ අපි මේ යොදා ගන්න
software එකේ RapidMiner වල විශේෂත්වයක් තියෙනවා. මම මේ විදිහට තමයි install කරගන්නේ. මේ විදිහට install කරගත්තම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි යාළගේ interface එක පෙන්වන්නේ RapidMiner එකේ. ඊට පස්සේ මේ RapidMiner එකකින් වැඩ කරගෙන යන්න තමයි තියෙන්නේ. මේ RapidMiner එකකින් වැඩ කරගෙන යනකොට මෙතන විශේෂත්වයක් තමයි මේ RapidMiner යොදා ගන්න හේතු තියෙනවා. මොකද මේ අපි දැන් RapidMiner software එකකින් වැඩ කරද්දි ගොඩාක් වෙලාවට මේක මම කලින් කිව්වා වගේ data science පැත්තට තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ. එතකොට මේකේ මේ software එකේ data set එකක් pre-process කරන්න වගේ දේවල් වලට ඒ pre-process කරලා අවශ්‍ය නිගමන ලබා ගන්න තමයි අපි මෙන්න මේ software එක use කරන්නේ. ඉතින් මේක use කරද්දි මේ pre-process කරද්දි අපි මෙන්න මේ විදිහට එන interface එකේ මේ මෙන්න මේ ක්‍රමයට තමයි වැඩ කරන්න යන්නේ. මම දැනට මේ software එකේ installation එක සහ introduction එක විතරයි ඔයාලට දෙන්නේ. එතනින් එහාට ඊළඟ වීඩියෝ වලදී මම මේක කොහොමද වැඩ කරන්න කියලාත් මම කියනවා. ඊට අමතරව මම මේකෙදි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ software එකේ මේ දේවල් ටික තමයි. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට කතා කරනවා මේ software එකේ මේ interface එකේ තියෙන කරුණු ගැන. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට ඔබේ සමුගන්නවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් මේ දේවල් ටික අපි කතා කරමු. ඉතින් අනිවාර්යයෙන්ම යන්න කලින් මතක් කරන්න ඕන අපේ EduLIFE Solutions YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. සහ අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න. මොනවා හරිම ගැටලුවක් තියෙනම් අනිවාර්යයෙන්ම පහළ comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම මම මේ software එක install කරන link එකත් මගේ description එකේ දාලා තියෙනවා. එහෙනම් අපි අදට ගිහින් එන්න ඔබ සැමට ස්තුතියි.